ඔව් ආවා යකෝ. මොකද්ද ඔයාලා මේ කියන්න මට ලස්සනට කියන්න. ආ ඒසා ඉන්නවා කියන්න මට පින්ක් එකේ ඉන්නේ. ගාන හරි. මං පින්ක් එක රෙඩ් උයි. ඈ? පලයන් බං යන්න. පලයන් පලයන් බොරු කියන්න මට පේනවා. ආ මං පින්ක්. යකෝ මං පින්ක්. යකෝ මම ගේම් ගහන හැම කෙනෙක්ම පින්ක් බං. ඔන්න ඇවිල්ලා ඉන්නේ වගේ ඈත නේද? අඩෝ. දැන් හැටි ඇලෙන්න. කවුද? Isn't that amazing? ඒසා ඉන්නේ මගේ ඈ පැත්තේ. යස්. අඩෝ මේ අය කවුද බං ඉන්නේ මේකේ? මැච් එකේ. ඒ අපි එයා ඉස්සෙල්ලා මරුමු නැත්තම් අපිට සැනසිල්ල ගහන්න බෑ. අඩෝ එපා උඹ පිස්සා මට දෙනවා. පොඩ්ඩක් ඉන්න බලන්න. පින්ක් එක තියෙන්නේ. අරෙන් උඹට දෙනවා. ඒ සෝහන් උඹ මේ මොනවා ලෙවල් කීයද බං? මම ලෙවල් 24 බං. අම්මට සිරි වෙනවා. පලයන් බොරු නොකිය නේ. ආ එනවා ඔන්න මැසේජ් එකක් දාන්න. ඔව් ඕක ලෙවල් 24. උඹ වෙනව එච්චර ලෙවල් දාගත්තේ? මං මූත් එක්ක ගැහුවොත් දිහා ඔයම ගැහුවා වගේ එච්චර ලෙවල් වගයක් එන්න. ඕයි උඹ දන්නේ නෑ මම ඉතින් ප්‍රෝ නේ ඔයා මේ ඉන්න බා. මම මේ මේකම කරදෙලා ඒක තමයි. ඔව් යකෝ මම 18 බං ලෙවල්. ඔව් ඔයාගේ අවුරුදු 18ක් වෙන්න තව තියෙනවා කල්. මට 24යි අවුරුදු. ඒ යකෝ උඹ යකෝ මට පස්සේ මේ හුඟක් ආවද මයින්ක්‍රාෆ්ට් ගන්න පටන් ගත්තේ. උඹ ලෙවල් එකකින් පටන් ගත්තේ. උඹ ලෙවල් එකකින් ඔව් මං පටන් ගත්තා ඔයාට වඩා දැන් අවුරුදු ඔයා නම් මාස ගාණක් ඉඳන් නේ ගහන්න. මං නම් මාසයක් වගේ නං. යකෝ මං අවුරුද්දක් ගහන්. හායි. ඒකනේ ලෙවල් 100 ගානක. ඒ අනිත් යාළුවා ඉන්නේ ලෙවල් 300 ගානක බං. ඒ අවුරුදු 6ක් වගේ 7ක් හරි ගහන්න. අඩෝ මේ මෙතන අඩෝ මෙතන තියෙනවා අපිට පොට් එක. Latest second. මට හායි. ලේටස්ට් නෙමෙයි ලේට් සෙකන්ඩ්. මොකක් හරි. ඔය එන්න එපා. මේ එන්න එපා මේ පැත්තට ඔයා. කනවා හැබැයි ඈ ආවොත් කන්න එපා. එන්න එපා. මේ පලයන් බං යන්න. එන්නකෝ. එන්නකෝ. සොහාන් අද එනවා මං දන්න උඹ අතේ ෆයර්බෝල් එකක් තියෙනවා කියලා. ආ. ඉන්නේ සොහාන් බලන්න අද අඩෝ මගේ වුඩ් කනවා හැබැයි එන්න එපා. ඔය කන්න එපා බං මට සැනසෙන්න ඉඩ දීපන්. අරන් කනවා බලහන් ප්‍රශ්නයක් දාගන්න. අඩෝ එපා බං. අඩෝට ගහපන් ඉස්සරහම. ඒ මං මට ළඟම ඉන්න උඹ බං. හායි. කාගේන්ද බං කැඩුවේ? ඔය ඔය බෙඩ් එක කැඩුවද මගේ? ආ මගේ ආ අර යාළුවා අර අනිත් එක්කෙනා අනිත් එක්කෙනා. අඩෝ ඒ එම් කවුද බං? ඌ මහා ඒ ගහන්න එපා ඈ. මං ගහන්න නෑ. අඩෝ ගහන්න එපා. හැබැයි උඹට ෆයිනල් කිල් දෙන්නේ නෑ. අර බලා ගන්න බැ. අඩෝ අඩෝ අඩෝ. අද වීඩියෝ එකට එකතු වෙලා ඉන්න නම් ටික ඔයාලම කියන්න. අඩෝ මගේ බෙඩ් එක කඩේ බං. අඩෝ එපා අයියෝ. කවුද බං ඔය ගහන එක? ඒ මං එනවා මං එනවා මං එනවා. අඩෝ අඩෝ ස්මාර්ට් පොඩ් අර බේරගන්න යනවා මං. පොඩ ඉන්න. ඒ ඌගේ නෑ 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 මං මැරුවා මං මැරුවා. ආ මැරුවා මැරුවා. ඒ ඌගේ බේස් එක ගියාම ඉවර කරලා ගන්න බං. ආ යාගේ බේස් එක අපි යන් යන් යන්. අඩෝ අඩෝ මේ මාර ගෝසා. ඔය තියෙන්නේ. එයාගේ බේස් එක මේ ඒ එපා එපා ඉතින් එපා. අඩෝ මේ මං ගැහුවේ නෑ. ආකාරය බං මොන මගුලක්ද යකෝ. ඒ ලේටස්. ඔය ඔයා මාව මැරුවොත් ඊට පස්සේ මන්ට බය බෑ. අනේ මේ උඹේ නම සම්පූර්ණයෙන් කියන්න බෑ මං ලේටස් කියලා කියන්නේ. ලේට් සෙකන්ඩ් අනේ ලේට් සෙකන්ඩ්. ලේට් ලේට් පරක්කු පරක්කු. ලේට් කියලා කියන්නම් එහෙම. උඹට දැන් නම් ගාන හරිද? බලු වැඩේ ඉවර බං. අඩේ අඩේ හිටපන් හිටපන් හිටපන්. විනාඩියක් දෙන්නකෝ මට. මම විනාඩියක් පස්සේ ගන්න. මට ඔය විනාඩියක් දුන්නොත්. අඩෝ මගේ බේස් එකට දෙන්නේ. අඩේ මගේ බේස් එකට දෙන්න එපා. ඒ උඹ පාසල් එකේ ඉන්න තියෙන වැටුවක්. ඒ කවුද බං ආවේ මැච් එකට? ඒක ඔය පටන් ගන්න නම් තප්පර 10 කවුරුත් දෙන්න එපා. කවුරුත් දෙන්න එපා තප්පර 10ට. ආවොත් ගහනවා. ආවොත් ගහනවා. හරි බලාගමු ලේටස්ට් බලාගමු හරිද? රෙකෝඩ් එකත් එක්ක ලැග් වෙන්න නැත්නම් ගහනවා යකෝ. ගයිස් මම බ්ලූ. මොකා? අනේ බොරු කියන්නේ බබා. මම බ්ලූ. පලයන් බං මන්නේ බ්ලූ. අනේ බ්ලූ. ඔයා මේ බොරු කියන්න එන්න එපා. පලයන් යන්න. මේ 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 ඔයා මේ ඔයා යකෝ බුටේ කියන්න එන්න එපා. පලයන් යකෝ බුටේජ් තියෙනවා ඈ. වීඩියෝ තියෙනවා හරිද? උඹ එන්න එපා. මේ මේ ආයි. යස. අඩෝ උන් ගහනවා බං. මුට PB පුළුවන් සුපිරියට. ඔව් ඉතින් මවුස් හොඳ මවුස් එකක් තියෙනවා නම් කාටද PB කාගේද කාගේද කාගේද? යකෝ හොඳ මවුස් එකක් මට. කාටද? ඔය මං බ්ලූ කළානේ. ඔයා එන්න එපා. අඩේ අඩෝ මේ මට මේ මවුස් එක නම් හරියන්නේ නෑ. මං කිව්වේ අරයා පින්ක් කලර්. පලයන් උඹ තමයි පින්ක් හරිද? අඩෝ ස්මාර්ට් පොඩ්ඩක් බ්ලූ කලර්. අඩෝ ස්මාර්ට් පොඩ්ඩක් බ්ලූ කලර් ද මම මෙච්චර මං දැන් දෙපාරක් ගැහුවා. ඒක තමයි කියන්නේ. දෙපාර මම මෙච්චර ඒ ඉතින් මට නෑ කෝ ගැහුවේ. අනේ මං බ්ලූ කලර්. මං බ්ලූ කලර්. ඒ උඹ මාව පාවා දෙනවා නේ. අඩෝ අඩෝ කැරද ස්ටෙප් එක. අම්මා සතා. අඩෝ මේ වීඩියෝ නම් මං එඩිට් කරනවා සුපිරියට නෑ. ඒ කොද්ද බං බය කරා? ඒයි යකෝ උඹට කොහෙන්ද බං කොච්චර හොයපොත්? මං ගායිස් මං නම් චිල් එකේ ඉන්නවා. කවුරුත් එන්නේ නෑ. ඒ යසා අරුට ගහමුද? උඹට හොඳ හොඳ වැඩේ උඹට හොඳ වැඩේ. අරුට ගහමුද ගිහිල්ලා? ඒ ඒ මොනවා ස්මාර්ට් බෝඩ් එක කියන්නේ නේ. අඩේ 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 එහෙම ගහන්න එපා ඉතින්. ඒ ස්මාර්ට් බෝඩ් එක ලොකුද? ඔව් ඔව් ලොකුද? යා බෑ එයා. ඒ ඊටත් වඩා ලොකුයි. නෑ ලොකු නෑ ලොකු නෑ ලොකු නෑ. පොඩි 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 පොඩි. ස්මාර්ට් බෝඩ් එක වරෙන් උඹට දෙන්නම්. ඒ අම්මා ෆයර්බෝල් තියන් ඉතින් එන්නේ නෑ බං. ඔව් ඔව් ලොකුද ලොකුද? ඒ මේ ෆයර්බෝල් තියන්. යසා උඹට කෙලවන්න යන්න අරු හිමින් සැරේ උඹ එහා පැත්තෙන් එනවා ඈ. අරු උඹ එහා පැත්තෙන් එනවා යකෝ. උඹ දැක්කේ නැද්ද? ඈ මම බේස් එකේ ඉන්නවා. පලයන් බං යන්න. මට පේනවා. අඩෝ මේ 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 අඩෝ උඹ ඉන්විසිබල් පොයින්ට් පිටින් එපා මේ සමාන නා උඹට දෙනවා. මං ආවේ නෑ. ඔය බොරු කියන්නේ. හරි. ආ මං ගෝලෙන් එපා ගහපන් නැත්තන් ඉවරයි. මං අර පැත්තට පොඩ්ඩක් ගිහින් එන්නම් ඈ. අඩේ අඩේ එපා ඒ. මේ මේවා මේ හදන ගන්න ලෑස්ති වෙන්න එපා. මගේ ඔය ටික නම් උඹ අංගාරන් ඉන්න එපා කතා වගේ. අඩේ මේ බේස් එක ආවම නෑ. බෙඩ් එක පොඩ්ඩක් ඉතින් කඩන්න එපා ඉතින්. දන්නවනේ පොඩි එකාගේ ආසාව. හරි ඉතින් දැන් කනවා. හරි දැන් ඉතින් මට නගින්න යකා. අඩෝ නග ගන්න එපා බං. ඒක තමයි. දැන් ඉතින් යකා කියනවා දැන්. උඹ දන්න අඩෝ අඩෝ උඹ ෆයර්බෝල් ගහද්දි කොහොමද මං එන්නේ? එපා බං. බං තාතා. ඇයි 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 අඩෝ අඩෝ බලලා ක්ලච් එක. ඒ ඒ යකෝ තව ගහන්න එපා. එකක් ගහපන්. අඩෝ මට පිස්සු බං. අඩෝ උඹ බය අම්මට ඒ ලේසර් what යකෝ full diamond full enchant. What the hell? ඒ මුන් full OP බං. ඒ මුන් full OP යකෝ. අරේ full OP වුණත් අදාළ නෑ. දැන් නම් කෙලෙස්. එපා එපා. එපා එපා. හරි මරන්න නැතුව එපා. ඒ එපා. හෙල් බං. ඒ උඹ ඉන්විසිබල්. What? උඹ ඉන්විසිබල් ගියා. අඩෝ කෝ උඹ බෙඩ්. අඩෝ බලු වැඩ බං. මං ඉවරයි. බං දැන් මගේ බෙඩ් එක තමයි ෆයිනල් බෙඩ් එක නේ. අප්පෝ අප්පෝ අම්මුනේ ඉඳන් හොඳයි. අප්පෝ මෝනේ අම්මුනේ බං. කවුද බං මූ? ලේස් එක නගින්න ගමු, ලේස් එක නගින්න ගමු. උඹ නම් මැරෙන්න එපා. කවුද මූ මූ කියලා කියන්නේ මට? මං මං දන්නේ නෑ පොඩ්ඩක් මගේ ප්ලේ. නෑ නෑ ඔයාට නෙමෙයි. ආ අරයාද කිව්වේ? ඔව් ඇටි හැදෙන්න දෙන්නේ නෑ. ඔය මේ ඉන්ටෙල් එක්ක ඇටි හැදෙන්න දෙන්නේ. Intel i9 15900K වෙනවා අප්පා. නෑ. මේ මං මේ එහෙම නම් වෙන්නේ නෑ මං 15 gen එකට එහෙම නම් වෙන්නේ නෑ උඹ දන්න දේ. අනේ ඔයා මේ බෙඩ් ඩිෆෙන්ස් එක දාන්න ඕන. මේ මැච් එක ඉවරලා මේ බෑ බෑ බෑ. රෙකෝඩ් එක ඔෆ් කරමු. අඩෝ මේ මං කියන දේ අහන්න නෑ, මං තමයි එතන ලොක්කා. මේ මැච් එක ඉවරලා රෙකෝඩ් එක ඔෆ් කරමු. දාපන් පාස්පෝට් එක. ඔව්. F එක දාපන්. ඊ හරි දැන් ඩෙෆ් එක දාන්න. අඩෝ හෝල් දාන්න එපා, හෝල් දාන්න එපා. ඒ එන්ඩ් ස්ටෝන් දාපන්. මේ දාලා හරියන්නේ නෑ, මේ මං හදනවා. අඩේ කවුද ඒ? කවුද මූ? ඉන්ටෙල් කාරයා. ඉන්ටෙල් බං. කවුද මූ? අඩේ එපා ඉතින් ඉතින් ඉවරයි. යව්වා. අඩේ ඉතින් කොල්ලෝ හිටපන් ඉතින්. ඒ මට තම්නේල් එකක් හදලා දෙන්න බෑ නේ. ඔය දාලා වැඩක් නෑ ඔය බෙඩ් ඩිෆෙන්ස් වරෙන් දැන් අරුත් එක්ක එකයි ගහන්න. ඔව් නේ බං. හැබැයි කියන්න බෑ. ඒ මූ එනවා සොහාන්. අයියෝ. බෙඩ් ඩිෆෙන්ස් එක දාපන්. ආ බෙඩ් ඩිෆෙන්ස් එක තේරුම් නෑ මෙන්න මූ එනවා සොහාන්. කියන්නේ නෑ බෙඩ් ඩිෆෙන්ස් කවුද කියලා. යකෝ රෂ් යකෝ රෂ් කරන්න බූට් අරන් එන්න මං. ඈ? බයි බයි රත්තරන් යාළුවේ. අඩෝ අඩෝ ක්ලච්. මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හලෝ කොහමද? අයියෝ බං දැන් මං කියන ගමන් ඉන්නේ. ඒ ඉඳ පොඩ්ඩක් ඉඳ. අනේ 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 ඉදුවර ඉදුවර හිටපන් ඉතින් අනේ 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 මගේ යාළුවනේ. ෆයර්බෝල් ගැහුවොත් නම් උඹට ගහනවා. ෆයර්බෝල් එපා. පලයන්. මේ අතේ තියන්. බයි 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 ෆයර්බෝල් එපා. අනේ thank you මචං. මා බේරුවට thank you. හරි දැන් උඹ දැන් කීයට ආයේ මෙතනට එන්න බෑ. හා. මං ඔතෙන් මරා දෙන්නේ නෑ. ෆයර්බෝල් එක අතේම තියන් ඉන්නවා. අඩි. අප්පට තිරි කෙලුණා. හරිනේ දැන් මං එනවා. වරෙන්. ඔව් ඔව්. අර දෙන්න බෑ බෑ ඒවට ඉතින්. GG බං. GG. Easy win. Let's go boys and girls. Let's go. Let's go. මේ ලොබියට සෙට් එක. බයි. එපා එපා ඉන්න බෑ තාම එක මැච් එකක් ගන්න. ආ මේ එන්ඩර් පර්ල් එකට එනවා එන්ඩර් පර්ල්. ආ ඉතින් යාළුවනේ අපි මෙතන මේ මෙතන මේ මායි පොඩ්ඩක් ගැහුවා. රෙකෝඩ් එක ඉවර කරන්න. ඊයේ ගැහුවා මේක. ඒ මං රෙකෝඩ් එක ඉවර කරන්න. අඩෝ රෙකෝඩ් එක ඉවර කරන්න. රතු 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 රතු. Guys guys guys. ඒක රතු අඩු අඩු ප්ලීස් නෑ රතු තෝරපන් ඈ. ඒ මං මේ මගේ පාටි එකට මගේ පාටි එකට. ආ ටකන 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 ආවේ නෑ ආවේ නෑ. ඒ මං රෙකෝඩ් එක ඉවර කරන්න. Thank you. අපි දෙන්න ගහමු. එහෙනම් රෙකෝඩ් බයි යාළුවනේ. බයි. මම දැන් රෝබන් ඔයා.